ആയുബോൻ സിരുദിനാട്ടന്. അത് അപ്പം ദേവനി വീഡിയോ ഒക്കെ സീരിയസ് ഒക്കെ അതപ്പം പിന്നെ മമ്മി പിന്നെ തിന്മിതിയെ കോപ്പ കോമത് ഡിസൈൻ കറക്കാൻ കീയത ദിനോ മേക്കട്ട ഡിസൈൻ കറണ മുടിയുമ്പോട്ട് പ്രിഫറൻസ് ഇമേജ് ഒക്കെ കൊണ്ടു ഇക്കടത്തെ മമ്മി പിന്തുര പാവിച്ച് കറണ്ണി മേക്കെ മങ് ലിങ്ക് മേ വീഡിയോക്ക് ഡിസ്ക്രിപ്ഷനൊക്കെ പാല ദാലെത്തി അതിന് ഇമേജ് ഒക്കെ ഡൗൺലോഡ് കറക്കാന്ന് റൈറ്റ്. അപ്പോൾ ഞാൻ ബദം കോമത് വെഡി കറാൻ കിയത് മുടിയുമ്പോൾ ബ്ലെൻഡ് ഓപ്പൺ കറങ്ങി തീനോ ഡിഫോൾട്ട് സീനിക മേക്ക് മാമ മേ ഡിഫോൾട്ട് ക്യൂബ് ഒക്കെ ഡിലീറ്റ് കള്ളതാണ് ഏകടെ മാമ കീബോർഡൊക്കെ ഡിലീറ്റ് കീ ഒക്കെ പ്രസ് കള്ള ഡിലീറ്റ് കള്ളതാണ് പുളുവാൻ എത്താൻ കീബോർഡൊക്കെ എക്സോ കൂടെ പ്രസ് കള തായി മാം പ്രസ് കണ്ട കീസ് ഓക്കെ മെത്തനും ബലാകാണ് പുളുവാൻ കഴിവി മുളിമ അപ്പോൾ റെഫറൻസ് ഇമേജ് ഒക്കെ ബെൻഡബിളിട്ട് ഇമ്പോർട്ട് കറക്കി നിന്നോണ് മുള്ളിയും പടം കറണ കളയും മുടിയുമ്പോൾ കയറാനുള്ള മെത്തനെ പിന്നെ മേ തീന ഗിസ്മോ വ്യൂ ഒക്കെ തീനോ എക്സ് വൈ സി ആ കുറുത്തുണ്ട് മേ ആ കുറുത്തുണ്ടെങ്കിൽ അപ്പിട്ട് ഈ ആ കുറുക്ക് ക്ലിക്കർ ആകുമ്പോൾ ഈ അതാളെ വ്യൂ ഒക്കെ ആണ്ട് പോകുക മെത്തന വ്യൂ ഒക്കെ നമുക്ക് അധികം ഉടിയും പെണ്ണാണ് അപ്പോൾ ഈ സെറ്റ് ഒക്കെ പ്രസ് കയറും അപ്പോൾ മെത്തനും ടോപ്പ് ഫോട്ടോഗ്രാഫി ചെയ്ത പെണ്ണെ അപ്പോൾ ഇത് എങ്ങനെയാണ് ടോപ്പ് വ്യൂ ഒക്കെ ഡ്രോയിങ്ങുകൾ തീനാകെ ഫ്രണ്ട് സൈഡ് ലെഫ്റ്റ് സൈഡ് ഫ്രണ്ട് സൈഡൊക്കെ ഇതുപോലെ സൈഡ് വ്യൂ ഒക്കെ ഇത് പക്ഷേ ടോപ്പ് വ്യൂ ഒക്കെ തുണ മൊത്തമായ മെത്തന പെണ്ണുള്ളതിന് ടോപ്പിക്കായി സൈഡൊക്കെ ആ ഫ്രണ്ട് വ്യൂ ഒക്കെ ആവാമോ ഏക്കെ തീന ഓപ്പോസിറ്റ് പത്ര എണ്ണ പോവാം മേ അണിപ്പറ്റി തീന അണി ഡോട്ടൊക്കെ ക്ലിക്ക് അല്ല റൈറ്റ് മേറ്റിക്കട കീബോർഡിക്ക് ഷോർട്ട് കട്ട് കീസ് കത്തിന് ഇരിക്കുന്ന നം പാഡിക്ക് നം പാഡ് വൺ പ്രസ് കറാമ അപ്പിട്ട് ഫ്രണ്ട് വ്യൂ ഒക്കെ എണ്ണ പോവാം നം പാഡ് ത്രീ പ്രസ് കറാമ റൈറ്റ് വ്യൂ ഒക്കെ സാ നം പാഡ് ഹത്ത പ്രസ് കറാമ ടോപ്പ് വ്യൂ ഒക്കെ ഇവാഗേ മേ ഓപ്പോസിറ്റ് ഏവട്ട ആണ് പോവാം കൺട്രോൾ കത്തിക്ക ഏതൊന്ന് പ്രസ് കറാമ ഏവട്ട അതാളെ ഓപ്പോസിറ്റ് ഡിറക്ഷനോട് ആണ് പോവാം അപ്പോൾ ഞാൻ ഫ്രണ്ട് വ്യൂ ഇക്കടെ ആണോ നം പാഡൊക്കെ ഞാൻ ഇക്ക പ്രസ് കല്ല ഫ്രണ്ട് വ്യൂ ഇക്കടെ ഗില്ല മേ വകേ ഫ്രണ്ട് വ്യൂ ഒക്കെ എന്തൊക്കെയാണ് നമ്മൾ മേക്കടെ ആഡ് കറക്കാരണം അപ്പേ പ്രിഫറൻസ് മേടിച്ചൊക്കെ ഏകടെ വെക്കലോട്ട് പോവാം ഇത്രയും ആഡ് മെനു ഇക്കടെ ഗില്ല മേ മെന്നെ എവിടെ പോകാം കീബോർഡൊക്കെ ഷിഫ്റ്റ് കത്തിക്ക ഏ അക്കുറ പ്രസ് കല്ല മെയിനെ മെനു വേം ഇമേജ് ഇടത്ത് എഴുതിയ റെഫറൻസ് കീന ഓപ്ഷനൊക്കെ തോറാൻ അപ്പം മേ ആകെ അപ്പിട്ട് പിന്തൂറയൊക്കെ തോറാൻ ഇൻഡോയൊക്കെയാണോ തനി നമ്മ ഡെസ്ക്ടോപ്പിലേക്ക് എഴുതിയ പിന്നെ മേ പിന്തൂര് തോറണോ തോറക്കണം പിന്തൂര അപ്പേ ബ്ലെൻഡേവൾട്ട് ഞാൻ അഡ്ഡിടാതെ തീയണം റൈറ്റ് തമ്പി പിന്തൂര അപ്പം കാണിട്ട് സെൻറ്റ കിറകാണോണ അപ്പേ മോഡലിലൊക്കെ കിറകാണ് അറിയ അപ്പം മേക്ക് സെൻറ്റർ കറ കണ്ടോണം ഇക്കട്ടെ കീബോർഡൊക്കെ ജി എ പ്രൊഫസ് കറ സോറി ചില മേക്ക് അപ്പം ഇമേജ് ക്ലിക്കറാണ് ക്ലിക്കറിൽ കീബോർഡൊക്കെ ജി എ പ്രൊഫസ് കല മമ്മിയൊക്കെ മേയോഗി ഇറങ്ങിയില്ല മീ ത്രീ ഡി കേഴ്സൊക്കെ തീനാറി ആസന്ന വശയും മെതട്ട് തീയാകണം മുത്തന മീ കേഴ്സൊക്കെ കാവട്ടെ അറിയിട്ട് ആസന്ന വശയും മെതട്ട് തീയാകണം മേക്ക് ഹൊന്ത പ്രിഫറൻസ് ഇമേജ് കണ്ടു മേ ഹൊന്തേ കാണണം കാണിട്ട് മേ വൈ അവിടെ പൊടി കടയിൽ വക ഇവ സെൻറ്റർ തേൻ കാണണം ഇവ പെണ്ണു തീം മേക്ക് മീ മമ ഗാപ്പ് പൊട്ട് വെക്കാം ഇച്ചിര അതിനെ അവൾ മീ അപ്പോൾ എവിടെയിട്ട് മീ കയത്തി റൈറ്റ് മീ ഓക്കെ അതാകേന അതിൻ്റെ പാസ് അപ്പോൾ മീക്കട്ടെ ഒബ്ജക്റ്റ് അടുത്തേക്ക് ആഡ് കറക്കാണ് അപ്പോൾ ഈ മീക്കടെ പാവിച്ച് കറണ്ണി സർക്കിൾക്ക് ഒബ്ജക്റ്റ് കഴിക്കട ഷിഫ്റ്റ് കത്തേക്ക് ഏക്കുറ പ്രസ് കറില്ല അഡ്മിൻ വിങ് മെഷീട്ടത് എത്തിയേന പിന്നെ സർക്കിൾക്ക് ഇങ്ങനെ ഒബ്ജക്റ്റ് ഒക്കെ കാണണം റൈറ്റ് ഇത് കത്താൻ പോലാണ് പിന്നെ മീക്ക് റോമിൻ ഭാഗം എത്തിയനും അണിത് ഭാഗം മീ പറ്റിയത് എന്ന് മീക്കത്തമ്മ അപ്പേ കപ്പൊക്കെ വെയ്തിട്ട് അപ്പി അതല തന്നെ മുലിയുമ്പോൾ മീക്ക് അപ്പം ഈ സ്കെയിൽ കറക്കാൻ മീ ഇട്ട കോപ്പി ഇട ധാരയിട്ട് സമാനം വരുന്നത് ഇക്കടെ നമ്മൾ കീബോർഡ് കേസ് പ്രസ് കട്ട മേക്ക് മേയോഗി സ്കെയിൽ കിറക്കാണ മേക്ക് വിഷ് കമ്പയ കോപ്പി വിഷ് കമ്പയായിട്ട് ആ സന്ന വിഷയം സമാനം വരണം റൈറ്റ് കോപ്പി അടിയത്തിന് വിഷ് കമ്പയുടെ റൈ ആ മമ്മക്ക് സർക്കിളിലേക്ക് മേതിയിട്ട് ക്ലിക്കുള്ള തോറക്കിന് ബ്ലെൻഡർ വെറുതെ അപ്പിട്ട് പുളുവാൻ ഒബ്ജക്ട് മൂഡിക്ക് ദെൻ അപ്പി ധനായിട്ട് മെയിൻ ഒബ്ജക്ട് മൂഡിക്ക് ഇങ്ങനെ അപ്പിട്ട് മേയോഗി ഡിഫറെൻറ്റ് ഒബ്ജക്ട് മീ ഒക്കെ സിലക്ട് കറില്ല ഇവ ഹാമയാ കല്ല റൊട്ടേറ്റ് കറില്ല സ്കെയിൽ കല്ല ഒക്കെ വേടെ കറാൻ പുളുവാങ്ങ് ഇതോട്ട് അപ്പം ഈ ഒബ്ജക്ട് എഡിറ്റ് കറണ
මෙතින හැඩ වෙනස් කරන්න. එතකොට මේ ෂේප් මාරු කරන්න වගේ දේවල් වලට අපිට තියෙනවා බ්ලෙන්ඩර් වල එඩිට් මූඩ් කියලා මූඩ් එකක්. ඔයගොල්ලන් දැන් ඉන්න මූඩ් එක මෙතන බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඔබ්ජෙක්ට් මූඩ් කියලා. ඒ කියන්නේ අපි ඉන්නේ ඔබ්ජෙක්ට් මූඩ් එක. එතකොට අපි මේ ඔබ්ජෙක්ට් වෙන වෙනම සිලෙක්ට් කරන්න පුළුවන්. මේව හැම එක කරන්න, ඒ වගේ දේවල් කරන්න පුළුවන්. එතකොට අපි එඩිට් මූඩ් එකට ගියොත් මෙතනින් අපිට පුළුවන් මේ එක එක ඔබ්ජෙක්ට් වල මේ තියෙන එක එක මේ චුටි ඩොට්ස් තියෙන මේවට කියන්නේ වර්ඩ් සීස් කියලා. එතකොට මෙන්න මේ එක එක වර්ඩෙක්ස් එක ගන්න අපිට පුළුවන් අපි අර කරපු මූව් කරන්න සහ රොටේට් කරන්න සහ ස්කේල් කරන්න මේ තනි තනි ඩොට් එකකට පවා අපිට කරන්න පුළුවන්. එතකොට බලන්න මම දැන් මෙතනට මේ ඩොට් එක මූව් කරොත් උනර බලන්න පුළුවන් අපේ වෘත්තයේ ෂේප් එක මේ වගේ මට වෙනස් කරන්න පුළුවන්. රයිට්, මේ වගේ මේ එක එක වර්ඩ්ස් අපිට එක එක විදිහට වෙනස් කරන්න පුළුවන් මේ එඩිට් මෝඩ් එකේදී. හැබැයි එඩිට් මෝඩ් එකේදී ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන ඔයගොල්ලන්ට පුළුවන් ඒ ඔයා එඩිට් මෝඩ් එකට පිවිසෙනකොට පාවිච්චි කර කර හිටපු ඔබ්ජෙක්ට් එක තමයි ඔයාලට එඩිට් කරන්න පුළුවන්. මේ අනිත් ඔබ්ජෙක්ට් වලට මේකෙදි මෙහෙම මාරු වෙන්න බෑ. ඒවට මාරු වෙන්න ඕන නම් ඔයාලට වෙනවා මෙතනින් ඉස්සෙල්ලම ඔබ්ජෙක්ට් මෝඩ් එකට ගිහිල්ලා ඒකට මාරු වෙන්න. රයිට් රයිට්. මම දැන් ආයෙ මේ ක්ලික් කරනවා. එතකොට එඩිට් මෝඩ් එකට යන්න තියෙන ෂෝට් කට් කී එක තමයි ටැබ් එක. කීබෝඩ් එකේ ටැබ් එක ප්‍රෙස් කරාම මේ වගේ එඩිට් මූඩ් එකත් ඔබ්ජෙක්ට් මූඩ් එකත් අතර ලේසියෙන්ම එහා ස්විච් වෙන්න පුළුවන්. එතකොට මම ආයේ එඩිට් මූඩ් එකට යනවා මේ වගේ. අවිල් ඉවරලා දැන් මේ තියෙන ඒවා මේ වර්ඩ්ස් මං සිලෙක්ට් කරගන්න ඕන ඔක්කොම ටික. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් කීබෝඩ් එකේ shift එක press කරගෙන මේ එක එක සිලෙක්ට් කරලා ඔක්කොම සිලෙක්ට් කරගන්න. එහෙම නැත්නම් ඔයාලා කීබෝඩ් එකේ ෂෝට් කට් එක තියෙනවා. ඒක තමයි A අකුර. A අකුර එක පාරක් press කරාම අදාළ ඔක්කොම වර්ඩ්ස් ටික අපිට එකපාර මේ සිලෙක්ට් කරගන්න පුළුවන්. එතකොට මම ඒ වගේ ඔක්කොම ටික එකපාර සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගෙන ආය යනවා ෆ්‍රන්ට් වීව් එකට. ෆ්‍රන්ට් වීව් එකට යන්න මම කීබෝඩ් එකේ නම් පෑඩ් එකේ අංක 1 ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කළා ෆ්‍රන්ට් වීව් එකට ඇවිල්ලා දැන් මේක මෙතනින් අපි උඩට ඇද ගන්නවා. උඩ රදින්න කීබෝඩ් එකේ අපි එක්ස්ට්‍රූඩ් කියන ඔප්ෂන් එක තමයි පාවිච්චි කරන්නේ. එක්ස්ට්‍රූඩ් කියන ෆන්ක්ෂන් එක. ඒකට තියෙන කීබෝඩ් ෂෝට් කට් එක තමයි කීබෝඩ් එකේ E අකුර. මම කීබෝඩ් එකේ E අකුර ප්‍රෙස් කරලා මවුස් එක මේ වගේ අරන් ගියාම ගොලන්ට පේනවා මාරක සිලින්ඩර් එක හැඩයට මේ වගේ උඩට යනවා. රයිට්. එතකොට මේක අපිට අරන් යන්න ඕනේ සෙඩ් අක්ෂය දිගේ විතරනේ. එතකොට මම කීබෝඩ් එකේ සෙඩ් අකුර ප්‍රෙස් කරනවා. එතකොට මට මේ වගේ සෙඩ් අක්ෂය දිගේ විතරක් මේක උඩට අරන් යන්න පුළුවන්. මට මේක ගොඩක් උඩ අරන් යන්න ඕනේ නැහැ. මෙන්න මේ වගේ පොඩ්ඩක් උඩ අරන් ඇවිල්ලා මේක සයිස් එක වැඩි කරගන්නවා. රයිට්. පොඩ්ඩක් උඩට අරන් ඇවිල්ලා මම මේක උඩ අරන් ගියල මම ක්ලික් කරා. එතකොට ඒක එතන නැවතුනා. රයිට්. ඒ නැවතිලදී රයිට්. ඊට පස්සේ මම ආයි මේක S අකුර ප්‍රෙස් කරලා මේ වගේ පොඩ්ඩක් සයිස් එක වැඩි කරනවා. රයිට්. මේ වගේ. එතකොට මේව සිලෙක්ට් වෙලා තියෙනවනේ. මේව එකක් හරි ඩිසලෙක්ට් වුණොත් උගලට අමුතු වෙන හැඩේ මේ හරියට ඔක්කොම සිලෙක්ට් වෙලා තියෙනවනේ. රයිට්. රයිට්. එතකොට මම මේ වගේ ඒක ස්කේල් කරගත්තා. මම ආයි ෆ්‍රන්ට් වීව් එකට යනවා. නම් පෑඩ් එක එක ප්‍රෙස් කරලා ඊට පස්සේ උගුරන් බලන්න මම මෙතන මේ කෝප්පි ෂේප් එක අර විදියට දිගටම එක්ස්ක්ලූඩ් කර කර හදා ගන්න ඕන. ඒකට මම කීබෝඩ් එකේ E අකුර පාවිච්චි කරනවා. සෙට් අක්ෂය දිගේ විතරක් ඕන ඉඳ Z අකුර පාවිච්චි කරනවා. මේ වගේ තරමක් උඩ තරම් ඇවිල්ලා ක්ලික් කරනවා. රයිට්. ක්ලික් කරලා කීබෝඩ් එකේ S අකුර පාවිච්චි කරලා මේ වගේ ලොක් කරගන්න. දැන් මේක වාර උඩ ගියා වැඩි වගේ කියලා හිතෙනවා නම් අපිට පුළුවන් කීබෝඩ් එකේ G අ ප්‍රොෆෙස් කරලා Z අ ප්‍රොෆෙස් කරලා මේක Z අක්ෂය දිගේ මේ වගේ යටට ගන්න. පොඩ්ඩක් අරගෙන මම ආයි කීබෝඩ් එකේ S අ ප්‍රොෆෙස් කරලා මේක මේ වගේ සයිස් එක අඩු කරගන්නවා. රයිට්. මම මේ වගේ දැන් E Z S E Z S මම මෙන්න මේ පැත්තේ කෝප්පේ මේ තියෙන ලයින් එක තමයි හදාගෙන යන්නේ. මේ පැත්ත ගැන මම ඉතර හිතන්නේ නැහැ. මොකද පින්තූරේ පර්ෆෙක්ට් නැති හින්දා අපිට එහෙම දෙපැත්තම බැලන්ස් කරන් යන්න අමාරුයි. ඔයගොල්ලෝ ඉන්ටර්නෙටෙන් ඔය ඩවුන්ලෝඩ් කරන ප්‍රෙෆරන්ස් ඉමේජ් එකක් වගේ නම් ඔයගොල්ලන්ට පුළුවන් වෙයි දෙපැත්තම බැලන්ස් කරලා අපිට අරගෙන යන්න. හරි, දැන් මම එහෙනම් මේක දිගටම එක්ස්ට්‍රූඩ් කරගෙන යනවා. කීබෝඩ් එකේ E අකුර ප්‍රෙස් කරා, Z අකුර ප්‍රෙස් කරා, තරමක් දුරට ඇවිල්ලා නවත් ක්ලික් කරලා S අකුර ප්‍රෙස් කරලා මේ වගේ ස්කේල් කරගන්න. මේ කරද්දී ඔයගොල්ලෝ මේ කෝප්පේ මෙන්න මේ හැන්ඩල් එක එන තන දිනවනේ එතනින් මේ වගේ කට් එකක් තියාගන්න අනිවාර්යෙන්. මොකද එතකොට අපිට ඊළඟට ඔක ලේසි වෙයි. නොතිබුණත් ගැටලුවක් වෙන එක නැහැ. මොකද තිබ්බ තින් මේක අපිට ඉස්සරහට ලේසි වෙයි. රයිට්.
ඉස්සම් ආය කීබෝඩ් එකේ ඊයබල් ප්‍රෙස් කරනවා. සෙඩ් කප් එකේ මෙන්න මේ හෑන්ඩල් එක ඉවර වෙන තැනට ගිහිල්ලා ක්ලික් කරලා එස් අකුර ප්‍රෙස් කරලා ඒ ගන්නට ස්කේල් කරනවා. ඊ සෙඩ් ඊ සෙඩ් එස් ප්‍රෙස් කරන අකුරු මෙතන පෙන්නවා. ඊ සෙඩ් මෙතනත් අර කතන්දරෙම තියෙන හැන්ඩල් එක හැදෙන මායිම ඔගොල්ලෝ ඉතුරු කරගන්න. ඊ සෙඩ් ක්ලික් කරා එස් ඊ සෙඩ් තරමට ක්ලික් කරා. හොඳ මේ වගේ ඇවිල්ල මං එඩිට් මෝඩ් එකෙන් කීබෝඩ් එක ටැබ් එක ප්‍රෙස් කරලා අයින් වෙනවා. අයින් වුණාම ඔයගොල්ලෝ බලන්න පුළුවන් අපි මෙන්න මේ වගේ කප් එකේ බේසික් ෂේප් එක දැන් අරගෙන තියෙන්නේ. රයිට්. දැන් මොකද කරන්නේ? දැන් අපි මේක බලුවොත් මේ යට හිලක් තියෙනවානේ, මේ සිදුර වහ ගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් අයිමත් මේ කප් එක මේ වගේ සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ ටැබ් එක ප්‍රෙස් කරලා එඩිට් මෝඩ් එකට ඇවිල්ලා මෙන්න මේ සිදුර වහ ගන්න. එතකොට දැන් මේ තියෙන යට රවුමම අපි ඉස්සෙල්ලා සිලෙක්ට් කර ගන්න ඕනේ. ඒක කොහොමද කරන්නේ? ඔයාලට පුළුවන් මේ වගේ එකක් ක්ලික් කරලා shift එක press කර කර එක එක ක්ලික් කර කර ඔක සිලෙක්ට් කර ගන්න. right? එතකොට ඒක ගොඩක් වෙලාව යන වැඩක්. එතකොට අපිට පුළුවන් මේකේ short cuts තියෙන ඇති වෙන්න blend වල මේ වගේ එක line එකක් නැත්තම් මේ වගේ line එකක් නැත්තම් මේ වගේ කෙලින් අතර තියෙන line එක. ඒ වගේ line එකක් එක දිගට set කරන්න ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් keyboard එකේ alt button එක press කරගෙන මේ ඩොට් එකක් ළඟ ප්‍රෙස් කරවද්දී ඔයාලට ඒ වගේ තීරුවක් මේ වගේ සිලෙක්ට් කරගන්න පුළුවන්. සිලෙක්ට් වෙන තීරුව තමයි මේ තැඹිලි පාටින් හයිලයිට් වෙන්නේ. එතකොට මේක දැන් සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඒ වගේ ඔයාලට පුළුවන් මේ යට තීරුවෙත් මේ මැද හරියෙන් වගේ ප්‍රෙස් කරවද්දී ඔයාලට මේ යට තීරුවම වන් ෂොට් මේව කරගන්න. එතකොට ඕල්ට් එකත් එක්ක තැනක මේ වගේ තැනක ක්ලික් කරාම ඔයාලට මේ වගේ ඒ තීරුවක්ම එකපාර සිලෙක්ට් කරගන්න පුළුවන්. රයිට්. එතකොට ඒක එක ක්‍රමයක්. තව ක්‍රමයක් තියෙනවා. ඒක තමයි කීබෝඩ් එකේ 100 අකුර ප්‍රෙස් කරලා 100 අකුර ප්‍රෙස් කරාම මේ වගේ පුංචි කර්සර් එකට පොඩි රවුමක් එනවා. ඒකෙන් අපිට පුළුවන් මේ වගේ අර මවුස් එක ක්ලික් කරගෙන මේ නිකන් අපි පේන්ට් කරනවා වගේ තියෙන්නේ මේ වගේ අදාළ වර්ඩ්ස් ඕන ප්‍රමාණයක් මේ වගේ සිලෙක්ට් කරගන්න පුළුවන්. රයිට්. එතකොට සිලෙක්ට් කරපු දා මේ වගේ ඔක්කොම ඕල් සිලෙක්ට් කරපු ලාවක මේව ඔක්කොම ආයි අන්සිලෙක්ට් කරන්න ඔයාලට කීබෝඩ් එකේ A අකුර තුන් පාරක් ප්‍රෙස් කරාම අන්සිලෙක්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඕල්ට් එකත් එක්ක A අකුර ප්‍රෙස් කරාමත් මේ වගේ සිලෙක්ට් කරගත්ත ඒවා ඔක්කොම එකපාර අන්සිලෙක්ට් කරන්න පුළුවන්. එතකොට මම දැන් මේක සිලෙක්ට් කරගන්නවා කීබෝඩ් එකේ ඕල්ට් එක ප්‍රෙස් කරගෙන මේ මැද ක්ලික් කරලා මේ වගේ මේ යට තීරුව බලන්න දෙපැත්තම සිලෙක්ට්ලා තියෙන්නේ. යට තීරුව සිලෙක්ට් කරගෙන මේක තව පාරක් මම exclude කරගන්න. එතකොට මම keyboard එකේ E අකුර press කරලා මේ G අකුර press කරාම මෙහෙම එනවා. මම මේක place කරන්නේ කෙලින්ම right click කරනවා. right. එතකොට movement එක cancel වුණා. හැබැයි මේක exclude වෙලා තියෙන්නේ. මේක දැන් මේ overlap වෙනවා. මේ එක එක dots වල overlap වෙපි තව dots පේලියක් මෙතන තියෙනවා. right. අපිට බලා ගන්න පුළුවන් keyboard එකේ S අකුර press කරලා තියෙන්නේ මේ වගේ අර ඒක මේ වෙනවා බලා ගන්න පුළුවන්. ඒ dots ටික exclude වෙච්ච ටික. එතකොට මම මොකද කරන්නේ? මම keyboard එකේ alt එකත් එක්ක m merge menu එක ගන්නවා. keyboard එකේ alt එකත් එක්ක m අකුර press කරාම මේ merge menu එනවා. මේ menu එකේ තියෙනවා එකක් at center කියලා. ඒ කියන්නේ මේ අපි දැන් select කරගෙන ඉන vertex ටික මැද center එකට merge කරන්න කියලා කියන්නේ. right. ඒක click කරාම ගොරන් බලා ගන්න පුළුවන් අර ටික ඔක්කොම මේ වගේ center එකට ආවා. right. දැන් අපි උඩින් බලුවොතින් අපේ සිදුරත් වැහිලා තියෙන්නේ. cup එකේ basic shape එකත් අපි අරගෙන තියෙන්නේ. right. දැන් මොකද කරන්නේ? ඔයගොල්ලන් බලන්න පුළුවන් දැන් අපේ මේ කප් එකට තියෙන්නේ ගොඩක්ම තුනි. right. ඇත්තටම කිව්වොත් මේකේ ඝනකමක් මොකුත් ඇත්තේ නැහැ. නිකම්ම plain මේක තමයි තියෙන්නේ. එතකොට මේකට අපි ඝනකමක් එකතු කරන්න අපිට ගොඩක් ක්‍රම තියෙනවා. ලේසි ක්‍රමයක් තමයි modify එකක් add කරන එක. එතකොට modify එකක් කියන්නේ බලන්න මෙතන තියෙනවා මේ properties panel එක. right. මේ පැත්තේ මේ තියෙන මේකට කියන්නේ properties panel එක කියලා.
ඒක මෙන්න මේ පැත්තේ තියෙන ටැබ් ගොඩ ආරයක්. මෙතන තියෙන මෙන්න මේ ස්පැනර් ටැබ් එක. මේකට කියන මොඩිෆයර් ප්‍රොපර්ටිස් කියලා. ඒකට ආවදී ඔයාලට බලන්න පුළුවන් මෙතන ඇඩ් මොඩිෆයර් කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම මෙතන තියෙනවා ගොඩාක් මොඩිෆයර්ස් ඔප්ෂන් වගේක් අපිට තෝරන්න, right? මෙතනින් අපිට දැන් ඕන වෙන එක තමයි මෙන්න මෙතන මේ තියෙන සොලිඩිෆයි කියන මොඩිෆයර් එක. මම ඒක මෙහෙම ඇඩ් කරනවා, right? ඒක ඇඩ් කරාම ඒකේ ප්‍රොපර්ටිස් ටික අපිට මේ වගේ මෙතන බලා ගන්න පුළුවන්. මෙතන තියෙන එකක් thickness කියලා. right? මට පුළුවන් මේ value එක මෙතනින් ඩිංගනින්ග වැඩි කරන්න ඕන වෙනවා. මම මේ value එක වැඩි කරද්දී අපේ cup එකේ මේ වගේ thickness එකක් ඇඩ් වෙනවා, right? ආයේ value එක ඍණ පැත්තට වැඩි කරොත් අපිට මේ වගේ ඇතුළට වැඩි කරන්න පුළුවන්. මේක ධන පැත්තට වැඩි කරොත් අපිට මේ වගේ පිටට වැඩි කර ගන්න පුළුවන්. මම දැනට මේක ඍණ පැත්තට වැඩි කර ගන්නවා, right? cup එකේ ඇතුළට. මොකද අපි මේක cup එකේ outline එකේ නෙමෙයි design කරේ. ඒතකොට cup එක ඇතුළට තමයි අපේ thickness එක එන්න ඕන. එතකොට මම මේක point හරියටම 0.1 වගේ වෙනකන් තව චුට්ටක් අපි ඇඩ් කරමු. 0.2 shape නේ. වැඩි වගේ 0.2 වැඩි. එතකොට අපි තව පොඩ්ඩක් මේක අඩු කරමු. 0.15 වගේ ගාන ෂේප් ඒ ගාන ඇඩ් කරගන්න. ඇඩ් කරගෙන මේවා මුකුත් ඇප්ලයි කරන්න යන්න එපා. මොකද මේක එකක් ඇප්ලයි කරොත් අපිට ආයි අන්ඩෝ කරලා ගන්න පුළුවන්. ඒත් සමහර ලාවට මොඩිෆයර්ස් ඇප්ලයි කරද්දී අර මේ ඔය හයරාකි එක දැන් තව යට තිබ්බේව තිබ්බොත් එහෙම එක එක ගැටලු ඇති වෙනවා. ඉතින් දැනට ඇප්ලයි කරන්න එපා. ඇප්ලයි කරන විදිහ මම පස්සේ කියලා දෙන්නම්. රයිට්. ඒ මොඩිෆයර් එක එහෙම තියෙදි දැන් ඔයගොල්ලෝ මේ කප් එකේ අපේ ස්මූත් ගතියක් නැහැනේ තියෙන්නේ. ඔක්කොම නිකන් සොලිඩ් මේ වගේ මේ කොටු දැලක් පවා අපිට පේනවා. මේක ස්මූත් කරගන්න අපිට මෙතනින් තව මොඩිෆයර් එකක් තියෙනවා. සබ් ඩිවිෂන් සර්ෆේස් කියන මොඩිෆයර්. මම ඒකත් ඇඩ් කරනවා. ඒක ඇඩ් කරාම ගොඩක් බලන්න පුළුවන් අරක තව කොටු වලට බෙදුනා, right? ඒ කියන්නේ මේක තව ඩිවයිඩ් වුණා. එක එක ෆේස් එකක් තවත් ෆේස් වලට කැඩිලා දැන් තවත් මේක ස්මූත් වෙලා තියෙන ටිකක්, right? මේක මෙතන ඒ මොඩිෆයර් එකේ උඩ දැන් මොඩිෆයර් දෙකක් අපේ ඔබ්ජෙක්ට් එකට තියෙනවා. පළවෙනි මොඩිෆයර් එක මේක සොලිඩිෆයි එක, අනිත් එක සබ් ඩිවිෂන් සර්ෆේස් එක, right? ඒකෙත් මෙන්න මෙතන මේ view port කියන අගේ වලට වැඩි කරවතින් බලා ගන්න පුළුවන් මේකේ තියෙන ෆේසස් ගන්න ඩිවයිඩ් වෙන හැටි. එතකොට මෙතන ඇත්තටම viewport කියන එකේ වෙන්නේ අපිට පේන එකේ විතරයි resolution වැඩි වෙන්නේ. මේ render කියන එකේ වැඩි කරද්දී තමයි අපේ අන්තිම final render එකට අදාළ කරන ඒ subdivision ගන්න set වෙන්නේ. ඒක දැනට දෙක තියෙන එක දෙකම තියෙන්න අරින්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ cup එකේ right click කරලා shade smooth කියන option එක තෝරන්න. ඒක තීරණය කරලා බලන්න පුළුවන් අපේ cup එක smooth විදියට shade වෙනවා. right? හරි, එහෙනම් මේ වීඩියෝ එක අපි මෙතනින් නවත්තමු. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මේ හැන්ඩල් එක කොහොමද හදන්නේ කියලා. මම තව දවස් දෙකකින් හෝ තුනකින් වගේ ඊළඟ වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. හරි, එහෙනම් මේ වීඩියෝ එක තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න. හරි, වාරෙන් channel එකට subscribe කරන්න. හරි, අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.